येसुस्वामी उत्तम नाम अवश्य शुभ उदासन कि आराधना करना अद दिन मासे पलनी सत्य निशा अभी स्वामी मानस की मेसे सहभागी वेला एट पास अभी देव मानस की वचन एवं देव अतर स्वामी मानस की मेसे की कथा करना बैबल ख्याति बनवा उन मानस की मरण सीकर पीनस उन मानस येसुस्वामी कलवारी कुर्से मेरुने व्यस्तावे सापें अब मुदवंटे कियला गलाती तुने दातुने क्या तिबिनो व्यस्तावे सापे के लिए ने कारणत्व एका के विला आदम तुली पेमिनी आवो आत्मिक मरण है आत्मिक मरने के लिए देविन मार्जिन के संपूर्ण में बेन में जीवत विनाओ जीवित्या देवने एक दिलनुकम दें द्वितीय कथावे विषय आठवें परिचय की लिखी हुआ कि बिलवा नाम इधर क्या तिबना देवनाथ के वचन टा अकेक रोने निसा अपने दिलों के कमा अपने लेडर होगा अपने पेमेंट ने बावर इधर अपने दाम ना ए व्यस्ता वे सापे आत्मिक के मरने दिलों के कम लेडर रोग वाली अपने मुदान ने तमाय यीशु स्वान से कुर्सी लेगी इधर येसु स्वांस के मरने के निश्चित करने को डर अतरम एक ऐसा से मेरो ने अपने जीवित जीवने देने देने पिनिस ये व्यस्ता सापिंग अभी घरों ने पिनिस इतिंग ये सत्यता भी तुले में से साबक बनते याने आये अतरम बाइबल क्या ते बना अपीम अपीव विमसा बलंता स्वामी मानस के शरीर කුමද්ද කියලා විමසා බලලා මේක සහභාගී වෙන්න කියලා අපි යේසුස් වහන්සේව පුද්ගලික ගැලව කාටි පිළි අරගෙන දෙවින් මාංශිකේ පෞලේ සමාජිකෙක් නම් අපිට මේ මේසේ සහභාගී වෙන්න පුළුවන් ඒක පළවෙනි සූසකම දෙවෙනි සූසකම ඇවිල්ලා ස්වාමින් වහන්සේගේ ශරීරය කුමද්ද කියලා බයිබලයේ කියා තිබෙන පරිදි අපි තමයි සබාව තමයි ස්වාමින් වහන්සේගේ ශරීරය ඉතින් පාවතුම කොරන්ති සභාවට ලියනකොට නුඹලා නුඹලා අතරේදී බෙදේ තිබෙනවා මම පාවුල්ගේ මම අපොලොස්ගේ මම එවිලා පේත්‍රස්ගේ කියලා තමන් තුනම බෙදේ පාවුතුම ඒක විස්තර කරනකොට කියනවා නුඹලා ස්වාමීන් වහන්සේගේ මේසේ සහභාගී වෙන්න එනකොට රාත්‍රී භෝජනේ ලබන්න එනකොට නුඹලාගේ එක්කෙනෙක් එවිලා තනියෙන් ගිහලා කනවා තව එක්කෙනෙක්ලා බීලා මත්වෙලා ඉන්නවා तब एक निक कैमरे तो बड़े गेमिंग नहीं ना मेकर स्वामी नॉन से के मेसी का क्या नहीं मेकर स्वामी नॉन से के साबाई का मैं क्या नहीं केला थरोट करना इतने अदर दिन ना मटे क्या ने क्या बती अपने सबाव तुले क्रिश्चियन स्वान से के शरीर ने मटे सबाव तुले अपने अप अपने एक एक ना अतरे बेदे तिबनवाना तित्तकम तिबनवाना वायरे तिबनवाना मेकर संपूर्ण अत्यरला देवी मानसिक इतने दे पशुते विली वी मैं मेसे साबा गुंटे बाइबल कहते हैं ना नुसुनुस ले से मैं मेसे साबा गुना ना अभी के सारी रे दुरुले बिंटे पटान मानो अभी के सारी रे लेडरोग बिंटे पटान मानो ये बाकी मैं अभी के आज काले पावा आडू एनवा किलाक तमा क्या आती बने एक ऐने बाग वैसे दे मेरे लिया ना अभी सुदुस ले से मैं साब मेसे साबा गुना ना अब ये दुर्बल शरीर ये सख्त में तेरे पटान गानो लेडर तिबना शरीर ये स्वेल लगा गानो वाइटी और ने वांटा अनुभव अभी बोका जीवत में नहीं किले के दूर ना आते मैं मेसे हरिया करे साबागी होना ना सुदसुले से साबागी होना ना देवी ने वांसा पर दीर्घाय से लगा दी ला मैं पलवे जीवत में ने पुलवा ऐसे मेका मतलब त्याग ना मैं मेसे भी साबागी वे मो अभी मैं विशेष रूप में मुद्दे के पांव के साथ रोटी टा भी याद न करूं शुद्ध देवी मार्ग से नवतारे कुबार से पाद मोटे इंटा उबान से के में से साबक इंटा अपने दुर्ना करना निश्चित सुति मानते हैं ना स्वामी नी अद दिन है मैं में से साबक इंटा उबान से दारु सील देना हूँ सुदुस ले से साबक इंटे में से येसु स्वामी के नाम में अभी इकड़े सहभागी लेमो
අපි දෙන්නම සමචිත යමු මම ගිය සතිය මාතෘකාව යට කතා කළේ ඒ කියන්නේ මගේ මාතෘකාව නැති දෙ කැඳවීම ඒක පළවෙනි කොටස අපි ගිය සතිය බැලුවා අද දින දෙවෙනි කොටස මම කතා කරන්න යනවා දෙවෙනි කොටස පටන් ගන්න ඉස්සෙල්ලා මම ගිය සතියේ කතා කරපු කරුණු කිහිපයක් ඔබට මතක් කරන්න කැමතියි මේ දේශනාව මාතෘකාව තෝරාගත්තේ රෝම පොතේ 4 වෙනි පරිච්ඡේදයේ 17 වෙනි පදයේ මෙසේ කියනවා නුඹ බෝ ජාතින්ට පියෙකු කෙලමි ලියාතිබන ලෙස ආබ්‍රහම් තමා විශ්වාස කළා වූ මලවුන් ජීවත් කරන්නා වූ නැතිදේ එතිදේ මෙන් සඳහන් කරන්නා වූ දෙවිත් මාංශයේ ඉදිරියේහි අප සියල්ලන් පියානෝය නැතිදේ එතිදේ මෙන් සඳහන් කරනා දෙවිත් මාංශය ඒ කියන්නේ නැතිදේ අපගේ ඇස් වලින් පෙනෙන නැතිදේ කැඳවීම ආබ්‍රහම් තමා විශ්වාස කළේ ඇතරම කියනවා නම් නැතිදේ කොහොමද කැඳවන්නේ යන්නේ පළමුවෙන්ම අපගේ ජීවිතයේ අපි ප්‍රශ්න වලට කරදර වලට නැත්නම් අපගේ ජීවිතයේ බෝ කෙන වේදනාවෙන් අපගේ ජීවිතය ගෙනියනවා නම් ඒ තත්වයෙන් අපි කොහොමද ගැලවි අපි බලාපොරොත්තු වෙන පිළිතුර කොහොමද ළඟා ගන්න යන්නේ කියලා තමයි බලන්න යන්නේ දැන් නැති දේ අපි දකින්න පුළුවන් තත්වෙද ගේට් ඕනේ නම් නැති දේ අපිට දකින්න පුළුවන් තත්වෙද ගේට් ඕනේ නම් අපි කැඳවන්න ඕනේ උන්වන්සේ ක්‍රමයේම තමයි උන්වන්සේ ක්‍රියා කරන ක්‍රමයේ එම තමයි නැති දේ කැඳවීම දැන් ඒ කඳ කැඳවන සියලු දේම උන්වන්සේගේ වචනයට එකඟව තිබිය යුතුයි අපට ඕන දෙයක් කැඳවන්න බෑ උන්වන්සේගේ වචනේ පොරොන්දුව දීලා ඒ පොරොන්දුවත් එක්ක අපගේ කැඳවීම අපි කැඳවන දේ එකඟ වෙනවා නම් අනිවාර්යයෙන්ම ඒක අපට ලබා ගන්න පුළුවන් සුවේ කැඳවන්න පුළුවන් ඒක දෙවියන්ගේ වචනේ පොරොන්දුව තියෙනවා ආර්ථිකය කැඳවන්න පුළුවන් ඒක දෙවියන්ගේ වචනේ දීලා තිබුණා අපිට පොරොන්දුව ඒ වගේ බෝ කර්ම සමාදානේ කැඳවන්න පුළුවන් ප්‍රීතිය කැඳවන්න පුළුවන් බෝ දේවල් අපේ ජීවිතේට අවශ්‍ය දේ අපිට කැඳවන්න පුළුවන් අපේ ජීවිතේ නැත්නම් ඒ දේවල් අපිට අවශ්‍ය නම් ඒක අනිවාර්යයෙන්ම කැඳවන්න පුළුවන් ඒ කැඳවන දේවල් දෙවියන්ගේ වචනේට එකඟව තිබෙන්න ඕනේ right එදී අපි කීසති බැලුවා ආබ්‍රහම් දෙවියන්වන්සේ වගේම ක්‍රියා කළා දෙවියන්වන්සේ නැති දේ කැඳෙව්වා ඒ වගේම ආබ්‍රහම් නැති දේ කැඳවලා තමගේ ජාතිය ගොඩනගා ගත්තා ඒකට පස්සේ අපි දැක් අපි බැලුවා කීසතියේ සකරියා ලුක්සිබාරච්චි බලන්න පාරච්චි දකින්න පුළුවන් ප්‍රඥාවට නුඹ මාගේ සහෝදරිය කියා නුවණ යෙහෙළිය කියා කියාපන්නේ කියවන්නේ කියවන එක කතා කරන එක ප්‍රකාශ කරන එක සියලු දෙම එකට සමානයි මෙතන සාලමොන් රජතුමා කියනවා ප්‍රඥාව නුඹ මාගේ සහෝදරිය කියා එනවා කියා නුවණ යෙහෙළිය කියා කියාපන්නේ ඒ කියන්නේ දැන් සමහර අවස්ථාවදී මිනිස්සු මොන කරන්නේ විශේෂයෙන්ම ඇදලිවන්තයෝ ඒකනම් කියනවා සමහර විට සමහරට මෝඩ තීරණයක් ගත්තා නම් නැත්නම් මෝඩ විදිහට හැසිරුණා නම් ඒකල කියනවා මානේ මට නම් දන්නේ නැහැ ප්‍රඥාව නම්
මගින් ඈත්ලා ගිල්ලා මම ගන්න තීරණ හැමදේම මෝඩ තීරණේ ගන්නේ මම මෝඩයි පවුලේ කියන මම මෝඩයි කියලා ඥාතින් කියන මම මෝඩයි කියලා සමාජ පාසල් දරුවෝ කියනවා ගුරුවරයෝ කියනවා ගුරුවරින් කියනවා මම මෝඩයි කියලා ඉතින් අපි මොන කරන්නේ මදිකමට ඒගොල්ලන් අපි වෙන ප්‍රකාශ කරන ඍණාත්මක වචනේ පමණක් නොවේ අපි අපගේ මුඛයේ විවෘත කරලා අවුරුදු ගණනාවක් අනේ මම නම් මෝඩයි මට නම් හරිය ප්‍රඥා මාත්‍ර නැහැ මට වැඩ කරන්නේ නැහැ කියලා ප්‍රකාශ කරනවා ඔබ සමහරට ඇත්ත වෙන්න පුළුවන් හරි වෙන්න පුළුවන් ඒ අවුරුදු 20ක් විතර මම මෝඩයි මම මෝඩයි මම මෝඩයි කියලා කියන ප්‍රඥා මගෙන් ඈත් වෙලා ප්‍රඥා මගෙන් ඈත් වෙලා කියලා කියගෙන ඉන්නවා නම් අනේ ඒ ප්‍රකාශය තමයි අද ඔබ මේ තත්ත්වයේ තියාගෙන ඉන්නේ ඒකට වඩා प्रकाश अणु आत्मय නුවණ නැහැ කියලා පිළි අරගෙන නුවණ ඔබගේ ජීවිතේ නැති කරයි. ඔබගේ ආත්මය මොනව පිළිගන්නවද? ඒද තමයි ඔබගේ ජීවිතේ සිදු වෙන්නේ. ඒ නිසා අදම නතර කරන්න. දැන් මුදල්පත් ගත්තට පරි ඒ විදිහටම තමයි මිනිස්සු කතා කරන්නේ. right? සමහර ඇදලියොත් කියනවා අනේ මන් දන්නේ මට මේ දසෙන් කොට දෙන්නකොත් මට සල්ලි නැහැ. දෙවිනාස සම්මාදමක් දෙන්නවා මාළඟ සල්ලි නැ මල් ඇතරම මාළඟට සල්ලි ආපු ගමන් සල්ලි එනවා නමුත් ආපු ගමම මගෙන් ඈත් වෙනවා යනවා මන් දැන් කොහෙද යනවාද කියලා කවදා කරි මාගේ අතේ සල්ලි තිබෙන්නේම නැ ආපු ගමන් යනවා ඉතින් මම ඇතරම හොඳ අම්බ කලකට මගේ මාළඟ සල්ලි ඉතින්නේ නැ මගේ අතේ ඉතින්නේ නැ ඒක මගේ වාසනාවන්තද මන් දන්නේ එහෙම නැත්නම් මගේ මගේ ඇතරම මගේ ජීවිතේ මේක සිදුවෙන දෙයක්. එහෙම ප්‍රකාශ කරනකොට තියෙන මුදල් ටිකක් නැති වෙ යනවා. ඒකට වඩා ඔබට කරන්න පුළුවන් තව දෙයක්. බයිබලයෙන් අපි බලුවා නැති දේ කැඳවීම. නැති දේ ඇති දෙමෙන් කැඳවන්න ඔබට බලය දෙල් තිබුණා. දැන් අද පටන් ඔබ කියන්න පටන් ගන්නට මේ මුදල් සම්බන්ධව කියනවා නම් යහපත් දේවල් කරන්නට මාළඟ ඕන තරම් මුදල් ඇති යහපත් ක්‍රියාවල් වලට වියදම් කරන්නට මට ඕන තරම් මගේ අතේ මුදල් තිබේ යහපත් ක්‍රියාවලට අයහපත් දේවල්ට නෙමෙයි යහපත් දේවල්ට right ඒ වගේම කියන්න පුළුවන් සෑම මාසෙකින්ම මගේ මුදල් වැඩිවේ සෑම මාසකම මගේ මුදල නැත්නම් සතිය ඔබගේ ඇදේ වැඩි නම් සතියම කියන එම සතියම මගේ මුදල වැඩිවේ යේසුස් වහන්සේගේ නාමයෙන් හොඳ ප්‍රකාශ කරන්න ඒ වගේම කියන්න පුළුවන් මාට කවදාකවත් අඩුපාඩු තිබෙන්නේ නැහැ මගේ ජීවිතේ සම්පූර්ණයෙන්ම හැමදාම පිළිලා ඇති මගේ ජීවිතේ සම්පූර්ණයෙන්ම ඇති එමදාම මට කිසිම අඩුපාඩුවක් නැතුව මං ජීවත් වෙනවා කියලා ප්‍රකාශ කරන්නට. ඒ විතර නෙමෙයි ඇත්තටම දැන් මුදල් අතේ නැත්නම් අපි දැන් කතා කරපු විදිහට මුදලට කතා කරන්න. යේසුස් වහන්සේගේ නාමයෙන් මගේ ජීවිතයට අවශ්‍ය මුදල එන්ටේ කියලා අනකරන්න. කනක කතා කරන්න. එතන මුදල එන්න පටන් ගන්නවා. ඔව් ඒකයි උන්වහන්සේගේ ක්‍රමය. උන්වහන්සේ වචින් දිනට උන ක්‍රමයම තමයි. අපි කැඳවෙ නැත්නම් ඒක අපට ලැබෙන්නේ නැහැ. ඒ විතර නෙමෙයි එම කියන්නේ ඒ කියන්නේ දෙවිවන්සගේ සේවයේ උදෙසා දෙවිවන්සගේ රාජ්‍ය ගොඩනගන පිණිස
මට පුළුවන් ද ඕන තරම් මට සල්ලි මගේ අතේ ඇති දෙවිනාසේ රාජ්‍ය කරන ගන්ට මගේ අතේ සල්ලි ඕන තරම් එම වෙලෙමේ ඇති කියලා ප්‍රකාශ කරන්න ඉතින් මේක විලා අහලපාල ඉන්නාට ගිල කියන්න යන්න එපා අනිත් එදිනෙවන්තයටත් කියන්න යන්න එපා මම විශ්වාස කරන මේම තමයි ප්‍රකාශ කරන්නේ එහෙම කියලා විශ්වාස කර ප්‍රකාශ කරන්නේ කියලා ආලපාල ඉන්න අයට සභාවේ ඇදලිමත් දැට වෙන කාටත් කියන්න ඕනේ නැහැ ප්‍රකාශ කිරීම කැඳවීම ඔබට දෙවිවන්සේ අතර තබා ගන්නද ඒක ප්‍රධාන හේතුව සමහර විට ඔබ විශ්වාස කරන දේ ඔබ ප්‍රකාශ කරනකොට අනිත් අයට බෙදා ගන්න ඒකල්ලම් ඕනකම නෙමෙයි ඒකලා ඔබගේ ජීවිතේ බලලා වීරට හරි නැත්නම් අපි මොඩයි කියලා පෙන්නන්ට හරි මොන කරන්නේ අපගේ ප්‍රකාශයට විරුද්ධව ඍණාත්මක වචන පාවිච්චි කරයි එයා මෙච්චර කල්නේ දැන් පටන් ගත්ත මොඩ කතාව මේක කවදා හරියන්නේ කියලා අරකද මේකද කියලා අවශ්‍ය නැති වචන ඔක්කොම කියන්න පටන් ගන්න ඒ නිසා තමයි අනිත් ඇත්තක ඔබගේ රාස බෙදා ගන්න එපා ඔබගේ ප්‍රකාශය බෙදා ගන්න එපා ඔබ විශ්වාස කරන දේවල් බෙදා ගන්න එපා දෙවින් වහන්සේ ඒක කරලා ඉවර වුණාන් පස්සේ සාක්ෂ්‍ය කිටින බලයා ගන්න. එතකොට දෙවින් වහන්සේ නාමයට මහිම එනවා. දැන් ඒක මතක තියාගන්න මේක දෙවින් වහන්සේගේ ක්‍රමය. මේව තමයි කියන්නේ නැති දෙ ඉති දෙමින් කැඳවීම. හරි? ඇත්තදම දැන් දෙවින් නම කලින් කියපේද දෙවින් වහන්සේගේ වචනේ අපිට යම් කිසි පොරොන්දුවක් දීලා තිබුණා නම් ඒව කෙනවන්න පුරුදු වෙන්න. දැන් තවත් කාරණා මට පෙන්වන්න කැමති දෙ කනස්සද භාවය දෙ ඔබගේ ජීවිතේ ඔබ සිටින තත්වේ අනුව ඔබ කනස්සල භාවයෙන් සිටින්න පුළුවන් දුකෙන් වේදනාවෙන් ඉන්න පුළුවන් ඒකම ඔබ කතා කරනවා නා ඔබ ඇති දේ තව ඇති කරන විදිහට කතා කරනවා ඒක වැරදි දැනටම ඔබ කරදර පත්‍රය ඉන්නේ කනස්සල භාවයෙන් ඉන්නේ දුකින් ඉන්නේ වේදනාවෙන් ඉන්නේ ඒක තවත් කතා කරනකොට මනෝ වෙන්නේ ඒක තවත් කතා කරන වචනේ බලයේ දෙක ඒක විශාල වෙන්න යනවා බරපතල හානියට ගෙනියයි ඉතින් ඒම කියව සමාලේ කියනවා අනේ මම අවංක වෙන්න එපායේ මම සත්‍යතාව කතා කරන්න එපායේ ඔබගේ தত্ত্বය අනිත්‍යයිතක බෙදා ගන්න නිසා විසඳුම එන්නේ නැහැ අපගේ මුඛය විවෘත කරලා අපි මොනව විශ්වාස කරලා ඒව කතා කරනවද ඒව තමයි සිදු වෙන්න යන්නේ මිනිස්සු ඔබගේ කනසල් භාවය අසන්න පුළුවන් පිළිතුරු දෙන්න බෑ ඒකට වඩා ඒ ඔබගේ කනසල් භාවය කතා කරනට වඩා ඔබගේ වේදනාව කතා කරනට වඩා දෙවිනර්ති පොරොන්දු අරගෙන ඒව කතා කරන්නට පුරුදු වෙන්න රයිට් දෙ බලන්න දෙසමලක ඒ කොම නැති දේ කොහොමද කතා කරන්නේ නැති දේ කොහොමද කියනවන්නේ කියලා දැන් අපිට ගන්න ඔබගේ නිවසේ කුසෙක් නැත්තම් බල්ලෙක් ඉනවන දැන් සාමාන්‍ය ගෙවල් වල බල්ලෝ පුස හදනවා හරි මේක උදාහරණ මම ගන්නෙ දැන් කියමු සාමාන්‍ය මම අනිත් පණිවිඩ කිව්වා දැසි දෙමළ භාෂාවෙන් කිව්වා ඉංග්‍රීසි භාෂාවෙන් මා කිය මේ උදාහරණය මම පාවිච්චි කළා මේක තේරුම් ගන්න ඕනේ නිසා දැන් අපගේ මාමා ඒ කියන්නේ මගේ නෝනාගේ තාත්තා ළඟ බල්ලෝ දෙන්නෙක් හිටියා ලොකු බල්ලෝ දෙන්නේ හරි මට පුද්ගලික බල්ලට කැමති නැවම ඒ වුණාට ඒ ලොකු බල්ලෝ දෙය බල්ලෝට ඇත්තටම ආසයි තනවා ඕන කෙනෙකුට ලොකු බල්ලෝ ඉතින් එක බල්ලාගේ නම වෙලා ෆයිඩෝ අනිත් බල්ලාගේ නම වෙලා ෆොක්සි දැන් උදාහරණ ගමු ෆොක්සි කියලා ඇත්තම ෆයිඩෝගේ කකුල වෙලා සිංහයාගේ කකුල වගේ හරි ලොකු විශාලයි ඉතින් මේ බල් ෆොක්සි කියලා කියමු දැන් අපිට දන්නවා දැන් බල්ලන්ට කෑම දෙන වෙලාව ඒ කෑම දෙන වෙලාවදී සාමාන්‍යයෙන් අපි ගෙදර හදලා ඊට පස්සේ බල්ලන් ඉන්න ස්ථානෙට අපි ගෙනියනවා ඔන්ට කවන් කවන්ඩ් කන්න දෙන්න කන්න කන්න දෙන්න හරි දැන් දවසක් ඔබ කෑම හදාගෙන ඉස්සරහ දොරටුවේ එනවා
සාමාන්‍ය සුපුරුදු පරිදි ඒ බල්ලට කැම දෙන ස්ථානයට එවිල බලන්නට බල්ලා ඒ වෙලාවෙ නැහැ. එමයි බල්ලා නැත්නම් ඔබ කරන්න මොනවද? ඒ කැම එතන තියාගෙන එතන වාඩි වෙලා අනේ බල්ලා නැහැනේ. අනේ බල්ලා නැහැනේ. ඒ බල්ලා කොහෙද ගිහිල්ලා? අනේ නැහැනේ. අයියෝ මන්න මොන කරේද දන්නේ. අනේ බල්ලා නැහැනේ. බල්ලා නැහැනේ. බල්ලා නැහැනේ කියලා ඉන්නවද? දුක මොනි? ඒ වගේ ඉන්නකොට සමහර විට ඔබගේ අසල් වෙසියා නැත්නම් ඔබ දන්නේ කෙනෙක් ඒ පාර යනවා නම් ගේ ළඟ යනවා නම් එයා සමහරට ආන්න පුළුවන් ඔබගෙන් මොනද එළිය වාඩි වෙලා ඉන්නේ? අනේ මගේ බල්ලාට කැම ගෙනවා බල්ලා නැහැනේ. මන්නට කොයිද කියලා කියලා බල්ලා නැහැනේ. ඒක නම් ආන ප්‍රශ්න මොනවද? බලමින්ම ඒ බල්ලාව කැඳවුවාද? නම කියලා කැඳවුවාද? නෑ. ඒවට බල්ලා නෑ කියලා කියයිද? ඕනම කෙනෙක් එම් කරන්නේ නෑ. ඒක එම් කියනවා නම් ඇත්තටම මෝඩයි. නේ? ඉතින් අපි මොනවද කරන්නේ? දැන් ඒ බල්ලාට ආහාර කෑම ගෙනාපු ගමම්ම බල්ලා නැත්නම් පළමුවෙන්ම දෙ ෆොක්සි නා ෆොක්සි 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 කියලා කෑ ගහලා ගන්නවා. ඒ බල්ලට ඒක නම අහපු ගමම කොහෙන්දලා හරි දෝල එනවා. කෑම වෙලා කියලා. ඒ වගේ එහෙම කරන්නේ. දැන් බල්ලාගෙන පුස්සගෙන එම කරනවා අපි. නමුත් වචනේ කියනවා ඒකම කරන්න කියලා අපි කරන්නේ නැහැ. දෙවියන්ස් කියනවා නැති දේ කැඳවන්න. නැති දේ ඔබගේ ජීවිතයේ ඔබට අවශ්‍ය දේ කුමක් හෝ වේවා ඒක සුවය වෙන්න පුළුවන්, මුදල් වෙන්න පුළුවන්, සමාදානෙ වෙන්න පුළුවන්. ඕනම දෙයක් ඔබගේ ජීවිතේ අවශ්‍ය දෙයක් රැකියාව වෙන්න පුළුවන්. පවුලේ සමාදානෙ වෙන්න පුළුවන්, දරුවන්ගේ අධ්‍යාපනය වෙන්න පුළුවන් ඕන දෙයක්. නැතුව තිබෙනවා නම් ඒවත් කැඳවන්න. ඒකයි කියන්නේ මෙතන. මාක්ස් වලචේ 11 වෙනි පරිච්ඡේදයේ 24 වෙනි පදේ මාක් සුබාරංචි 11 වෙනි පරිච්ඡේදයේ 24 වෙනි පදේ මෙතන කියනවා එබැවින් නුඹලාට කියමි නුඹලා යාත්‍නා කොට ඉල්ලන මොන දෙයක් වුව ඒ සියල්ල නුඹලාට ලැබුණේ යයි අදාපල්ලා ඒවා නුඹලාට ලැබෙන්නේය. සිංහල වගේ ලස්සන දාව තියෙන බලන්න නුඹලා යාත්‍නා කොට ඒ කියන්නේ මම කියන්නම් මම ලබන සතිය ගැන කතා කරන්න පොඩ්ඩක් කැඳවන ක්‍රමය කොහොමද කියලා. කැඳවන ක්‍රමයේ එක ක්‍රමයක් තමයි යාත්‍නාව. නැති දේ ඇති දෙමින් කැඳවන්න ඕනේ නම් ඒක යාත්‍නාව පිළි අපිට කරන්න පුළුවන්. යාත්‍නාව තුලින් මෙතන කියනවා ඒ සම්ස් කියනවා එබැවින් නුඹලාට කියමි නුඹලා යාත්‍නා කොට ඉල්ලන මොන දෙයක් වුවත් ඉංග්‍රීසි බයිබලයේ කියා තිබුණා whatever things you desire ඔබ ආසා වෙන කුමක් හෝ වේවා ඔබ ආසා වෙන කුමක් හෝ වේවා නුඹලා යාත්‍නා කොට ඉල්ලන මොනෝ දේවෝ ඒ සියල්ල නුඹලාට ලැබුණේ යයි ලැබුණේ යයි ලැබුණේ යයි අදාපල්ලා ඒ වනුඹලාට ලැබෙන්නේ ය වෙනව නේද අපි යාත්‍නා කරනකොට අපි බලාපොරොත්තු වෙන පිළිතුර අපිට ලැබුණේ යයි කියලා අදහන්නේ කියලා තමයි බයිබලයේ කියත් වෙන්නේ. ඉතින් ලැබුණේ යයි කියලා ඒ අදන්න ඕනේ. ඒක නැති නිසා අපිගේ ඇදහිල්ල ඇස් වලින් දකිනවා ඒක ලැබුණ බව. නැත්නම් අපිගේ ආත්මික ඇස් වලින් දකිනවා ඒව ලැබුණ බව. ඒම බැලුවොත් තමයි නැති දේ කැඳවනකොට ඒක මානසික ඇසලෙන් පේන්නේ නැහැ. ඒ වුණාට ඇදගිල්ල වුණාට වචනේ විශ්වාස කරලා කැඳවනකොට අපිට අපගේ මානසික ඇස් වලින් දකින්න පුළුවන් තත්වෙට දෙවිනස්ස ගෙනලා දෙනවා. ඒකයි ඒක තියෙන රහසයි. right then මාක්ස් වරජේ 11 වෙනි පරිච්ඡේදයේ 23 වෙනි පදේ කියනවා බලන්න සබක් නුඹලාට කියමි කවරෙක් නමුත් මේ කන්දට කතා කොට කතා කිරීම කැඳවීම ඒ සියලු දේම එක හා සමානයි. කවරෙක් නමුත් මේ කන්දට කතා කොට ඉදිරි මුහුදේ වෙටි යන්නේ යකිය තමගේ සිතින් සැකනකොට තමා කියන දේ
සිදුවේ යයි අදාන්නේ නම් ඒක හොට සිදුවන්නේය වෙනව නේද මෙතන කන්දක කියන්නේ අපි මූණ දෙන ඕනෑම ප්‍රශ්නයකට සමානයි අපි මූණ දෙන ඕනෑම ප්‍රශ්නයකට සමානයි ඉතින් ඔබගේ ප්‍රශ්නේ කුමක් වේවා right කුමක් වේවා ඒක මට කිය ඒ කියන්නේ ලෝකෙ මිනිසුන්ට එක එක නඩ එක එක ආකාර ප්‍රකාර ප්‍රශ්න තියෙනවා දැන් සමාජයක අපි හිතනවා සල්ලිකාරයෙක් එක්ක නැත්නම් සල්ලි තියෙන අයට ප්‍රශ්න නැහැ කියලා නෑ ඒක නෑ ඒක වැරදි මතයක් ඒකට සල්ලි තියෙන නිසා ඒකට ඕන දෙයක් ගන්න පුළුවන් සල්ලි දීලා ඒ වුණාට දැන් බොහෝ සල්ලි තියෙන අය මම කතා කරලා තියෙනවා බොස් අය ගේ පෞල් ජීවිතේ ඇත්තටම කුණු ජීවිතේ ඇතර කියලා පෞලේ සමාදානේ නැහැ සල්ලි තියා සමාදානේ නැහැ සමාදානේ නැති පෞල් ජීවිතේ මොනවටද සල්ලි තියනවා සමාර විතේ තියෙන සල්ලි ටික බුද්ධින් දින විදියට සාධික සෝය නැහැ ශරීර ලෙඩ රෝගෙන් පිරෙන නිසා තියෙන සල්ලි ඇත්තම බුද්ධින් දින නැහැ සමාර විතේ සල්ලි තියනවා පවුල දික්කසාද වෙලා ගිහලා ඉවරයි මේවැනි හානි බෝ සිදු වෙනවා සල්ලි තිබුණාට සල්ලි වලට බෑ හැම ප්‍රස්තාරට පිළිතුරු ගෙන්න ඒ නිසා දැන් සමාර අයින්නවා ඒකලගේ ව්‍යාපාරය නිසා ලොකු ලොකු ගණන් වලට ඒකල දැන් සමාර විතර අපට එදින්දා කෑම වලට සමට ප්‍රශ්න ඇති රුපියල් 500ක් රුපියල් 1000 ප්‍රශ්න ඇති දැන් ලොකු ලොකු සල්ලි කාර්යයන්ට ඇත්තටම ඒකල ලක්ෂ ගණන් වලින් ඒකට ප්‍රශ්න ඒකල ප්‍රශ්නයකට ඉතන කොට අපිට හීනේ මාත් ඉත ගන්න බෑ මේමත් මේ වගේ ප්‍රශ්න වලින් ඒකල යනවාද කියලා එක එක ආකාර ප්‍රශ්න නෙමෙයි ඒවට මේ පොළවේ හැමෝටම යම් කිසි ප්‍රශ්නක් තිබෙනවා ඉතින් මෙතන කලාගෙන කන්ද කමරෙක් නොවුත් මේ කංගට තමන්ගේ ප්‍රශ්නෙට කතා කරන ප්‍රශ්නෙට ගෙන ගන්නවා නා ප්‍රශ්නෙට ගෙන කතා කරනවා නා අපි ඉතිරේ එම කතා කරනවා ඒක ඍණාත්මක පැත්ත ඒකෙන් විසඳුම ලබා ගන්න බෑ right නමුත් අපි අද දින බෙල්ලුවේ එතිදේ නැතිදේ මේ කතා කරන්න කියලා නැතිදේ කැඳවන්න කියලා ඉතින් මෙතන අපේ ප්‍රශ්නය කරන කතාවෙත විසඳුම ගැන කතා කරන්න පුරුදු වෙන්න ඕනේ විසඳුම ගැන ප්‍රකාශ කරන්න ඕනේ ඉතින් වචනේ උනාට වචන දිගිලා මේකට තියෙන විසඳුම කුමක්ද කියලා වචනේ අනුව කතා කළා නම් ඒ විසඳුම එන්න පටන් ගන්නවා හරි අනිත් එක ඇතරම තා කරනවා මේ කන්දට කතා කළා නම් අපි කතා කරන විදිහට තමයි කන්ද ක්‍රියාත්මක වෙන්නේ නුඹ ගැලවි ඉදිරි මියෝදේ වෙටි යන්නේ කියලා කතා කළා නම් අනිවාර්යයෙන් මේ කන්ද යන්න ඕනේ කන්දට වෙන තීරණ ගන්න බෑ වෙනස් කරන්න බෑ අපි කියන විදිහට කන්ද නැටන නටන්න ඕනේ හරි අනිත් එක දැන් ඔබගේ ජීවිතය ගන්න බලන්න පොඩ්ඩක් බලන්න ඒ කියන්නේ මතක තියාගන්න පළමුව ඔබගේ ජීවිතය ගත්තා නම් දෙවෙන් මාංශිකේ වචනේ තමයි ඔබගේ ජීවිතයට උන්වහන්සේ කැමත ඔබගේ ජීවිතේ දෙවෙන් මාංශික කැමත හොයනවා නම් දෙවෙන් මාංශික වචනේ තුළම ඔබගේ කැමත ලබා ගන්න පුළුවන් ඒ නිසා දෙවින් මාංශිකේ පොරොන්දු උන්වහන්සේගේ දරුවන්ට දීලා තිබුණාට දෙවින් මාංශිකේ වචනේ පොරොන්දු දීලා තිබුණාට ඒ පොරොන්දු ඉබේම අපගේ ජීවිතේ ඉන්නේ නැහැ. ඒ නිසා තමයි දෙවින්න්සේ පොරොන්දු දීලා ඒක කැඳවන්න කියන්නේ. අපි කැඳවුවේ නැත්නම් ඒ පොරොන්දු අපගේ ජීවිතේ ලබා ගන්න බෑ. හරි? ඒක අපි දැනගන්න අවශ්‍යමයි. හරි? අනිත් එක වෙලා සමහර විට අපි මූණ දෙන ප්‍රශ්නේ වෙලා අපි ඉන්න තත්ත්වේ වෙලා අපි වැරදි දේවල් අපගේ ජීවිතේ කතා කරලා තිබෙන නිසා ඉතින් වැරදි දේවල් කතා කරන එක තමයි ලබා ගන්න යන්නේ ඒකට වඩා අපි කතා කරන්න පුරුදු වෙන්න ඕනේ නැති දේ කැඳවන්නට දැන් අන්තිමට තමයි උදාහරණ දීලා මම ඉවර කරන්නමද යේසුස් වහන්සේ ක්‍රියා කරපු ආකාරය දෙවි යේසුස් වහන්සේ විලා
අවසාන ප්‍රතිඵල ගැන තමයි කතා කළේ හැම මොහොතකම යොහන් සුභාරච්චි බලන්න යොහන් සුභාරච්චි 11 වෙනි පරිච්ඡේදී පදවල් කීපයක් අපි කියන්නේ යනවා මෙතන ගන්න අපට ලාසරස්ගේ ජීවිතය ගැන ලාසර කොහොමද මළුවේ නෙගටිව් වුණේ කියලා I think යොහන් 11 තුන්වෙනි හතරවෙනි පදයේ ස්වාමිනී ඔබ වහන්සේ ආදරේව සිටින තැනත්තා රෝගීව සිටියයි උන් වහන්සේට කියා යෙවෝය නමුත් යේසුස් වහන්සේ ඒ අසා ඒ රෝගය මරණය පිණිස නොව එයින් දෙවින් වහන්සේගේ පුත්‍රයා මහිමයට පමුණවන ලබන පිණිස දෙවින් වහන්සේගේ ගෞරවය සඳහායි කීසේක මෙතන ඇත්තටම ද ලාසරස් ලෙඩවල ඉන්නවා දැන් යේසුස් වහන්සේට පණිවිඩ යවනවා යේසුස්ගේ මිත්‍රයා ලාසරස් ලෙඩ වෙනවා කියලා මේ කෙටිම කියන්නේ යන්නේ දැන් බලන්න 11 වෙනි පදේ කියනවා 11 12 13 කියන කොට උන්වහන්සේ මෙසේ කියන සේක සමාවෙන්ද උන්වහන්සේ මෙසේ කියා පසුව අපගේ මිත්‍ර වූ ලාසර සතපි ඉන්නේය ඔව් පුපුදවන පිණිස යමයි ඔවුන්ට කිසේක එබැවින් ගෝලය උන්වහන්සේට කතා කොට ස්වාමිනි ඔව් සතපි සිටිනා ඔවුට ෂෝවේය කීවෝය යේසුස් වහන්සේ කිව්වේ ඔහුගේ මරණය ගැන ඔහු නින්ද පාසිකීම ගැන උන්වහන්සේ කිසේක සිටුවෝය හරි මෙතන බලන්න දැන් යේසුස් වහන්සේ කියනවා උන්වහන්සේ මෙසේ කියා පසුව අපගේ මිතුරු ලාසර සතපි ඉන්නේය ඒ කියන්නේ නිදාගෙන ඉන්නවා මරණ කියලා මරණය වචනේ පාවිච්චි කළේ නැහැ ඊට පස්සේ බලන්න 30 මේ මම මේ විශාල පණිඩ මම කෙටියෙන් පුළුවන් තරම් කෙටියෙන් මේක කතා කරන්නේ 39 වෙනි පදේ කියනවා ඒක වනාගේ ගුහා වක්‍ය ඊටල ගල හේතු කර තිබුණේය ගල ආකලපයයි යේසුස් වහන්සේ කීසේක මල තනතගේ සහෝදරය මාතා ස්වාමිනි ඔව් මෙරේ සතර දවසක් වන බැවි දැන් ගඳ එතෙක් කිවේය යේසුස් වහන්සේ නුඹ විශ්වාස කළෝ දෙවෙන් වහන්සේගේ මහිමය දකින්නෙහිය කියා මා කිව නොවේදයි ඇට කිසේක එවිට ඔහු ගල ආකලේ කළෝය යේසුස් වහන්සේ එසසවා පියාණෙනි ඔබ මාගේ වචනේ එසු නිසා පෙනවනේද ඔබ වහන්සේ මගේ වචනේ එසු නිසා ඔබට ස්තුති කරමි ඔබ නිතරම මගේ වචනේ අසන බව දැනගෙන සිටිමි right නමුත් මා එසේ කිව්වේ ඔබ විසින් මා එව් බව එවටසේ අපට සිටිනා වූ සමූහය විශ්වාස කරන පිණිස ඔවුන් කියයි කීසේක අතල සුමින පදකේන උන්වන්සේ මෙසේ කියා ලාසරස් පිටතට වරෙන්නේ මාත් සබ්දයකින් කීසේක මෙරි සිටි තැනත්තා පිටතට ආවේය ඔහුගේ අත්පා වස්ත්‍රවලින් බැඳ මූණද රෙදි කඩයකින් ඔතා තිබුණේය මොහු මුදා යන්ට හැරපල්ලාය යේසුස් වහන්සේ ඔවුන්ට කීසේක මෙතන බලන්න මේ කතාව අපි දකින්න ලැබෙනවා ප්‍රධාන කාරණාව ඒ ලාසර් ලෙඩවල ඉන්නවා පණිඩ යන යේසුස් යේසුස් වහන්සේ ළඟට දෙවන පණිඩ යනවා ලාසර්ස් මෙරුණා යේසුස් වහන්සේ ගෝලට කියනවා ලාසර්ස් නිදාගෙන ඉන්නේ අපි කියලා එයා නෙගටිව් වමු පුපුදවමු කියලා මරණය ගැන කතා කරන්නේ නැහැ. පස්සේ ඒ උන්වහන්සේ මරණය ගැන ඕන තේරුම් ගන්න විදිහේ කතා කළා. නමුත් උන්වහන්සේගේ අදවතේ මරණ බව විශ්වාස කළෙත් නැහැ. උන්වහන්සේ මුඛයෙන් මරණය ගැන ප්‍රකාශ කළෙත් නැහැ. ඒක පමණක් නොවේ. දැන් යේසුස් වහන්සේගේ විශේෂත්වය මෙතන බලන දකින්න ලැබෙන්නේ ලාසරස් ඇත්තටම මැරිලා. දැන් ඒකට සාක්ෂි තියෙනවා. මාර්තා කියනවා දැන් මැරිලා ලාසරගේ සහෝදරයෙක් කියනවා මම මෙල්ලෙන් දවස් 4යි
දැන් කුණ වෙලා ඇති ගඳ ගන්න ඇති right yesu anse ev der kada gana gatit ne mande yesu swanse kata kale avasana pratipala pamanai ek siddhe silu dema avatta kala yesu swanse mericha manushya balanda merla ina manushya elanda jeevane ne evunata yesu swanse kema lazarus pita thala varainne kiyala kata karana मेरच मनुष्य कोमदे वचन जीवन कथा करीवन कथा कर मनुष्य जीव पीट आवा मम उदास मेरच मनुष्य जीवन उबड़े तत्व मेरच तत्व तिबना पुलवा जीवन कथा करलाबे तत्व विनस्कर अमत करेसु स्वांस गसत कथा कला एक गाय विला की करू ना येसु स्वांस सुलंग ड कथा कला सुलंग देवनार से के वजन डे की करू ना मूद ड कथा कला मूद देवनार से के येसु स्वांस के वजन डे की करू ना मेरच मनुष्य ड कथा कला ये मरच मेरच मनुष्य जीवन लबा गत्ता इति एक ऐने गसुल्टे कंग ने एवं कंदेंटे सुलंग वाटे कंग ने एवं कंदेंटे මූදට කම් නැහැ එවුක දෙන්නට මෙච්ච මනුෂ්‍ය කන තිබුණාට එවුක දෙන්න පුළුවන් හැකියාවක් තිබුණේ නැහැ ඒ සියලු දේම පණ නැති දේවල් නමුත් ජීවනේ කතා කරපු ගමම නැති දේ කතා කරපු ගමම නැති දේ කැඩවපු ගමම ඒක එහෙම ඇති වුණා අද දින ඒක අල්ලගන්න එහෙම ඔබගේ ජීවිතේ ගොඩනගා ගත්තා නම් ඇත්තටම ඔබේ ජීවිතේ මාතු වෙනස අද්දකින්න පුළුවන් ඒ තුලින් සතුටින් ජීවත් වෙන්න පුළුවන් අපි යාත්‍රා කරමු සුදු දෙවියන් වහන්සේ නැවතාරක මාර්ගයේ පාදමුලට එන්ට ඔබ වහන්සේ වචනයට එවුක දෙන්නට ඔබ වහන්සේ දුන්න කරුණ නිසා ස්තුතිවන්ත වෙනවා අද දින ඔබ වහන්සේගේ දරුවනේ කවුරු හරි තමගේ ජීවිතේ තමන් ඉන්නව තත්වයේ මරණව තත්වයේ වගේ තියනවා නා බලාපොරොත්තුක් නැති තත්වයේ ඉන්නවා නා අදම ඔබ වහන්සේගේ වචනේ එවුක දීපු ආකාරයෙන්ම नेति दे कैंदवांते और द तावर एक इलिदरी विम लबादें टा एक कैंदवी मतुली तमंगे जीविते आशीर्वाद को डे जीवत का बैठा उमान से करना देते का मैं यात्रा करना ये दे करने सा स्तुति वांते हैं ना यीशु स्वामी के नाम में मन के में दी तावर पड़ी यात्रा उठो बो मांगे पेन नांटे अत मैं पुनः कल उबे यीशु स्वामी से बर අපිට දන්නවා බයිබලයේ කියartifactId වෙනවා ඇත්තටම මිනිසෙක් මේ පොළවේ එකවර ජීවිතෙන්ට මරණයට මුහුණ දෙන්න අවශ්‍ය වෙනවා මේ පොළේ ඉපදෙච්ච හැමෝම මරණයට ඕනේ මරණන් පස්සේ එතන අවසානේ නැහැ දෙවියන්ගේ වචනේ කියartifactId වෙනවා දවසක් දෙවියන්ගේ ඉදිරියේදී විනිශ්චයට අපි මුහුණ දෙන්න ඕනේ කියලා විනිශ්චය දෙවියන්ගේ කරන්නේ ඒ කියන්නේ මේ පොළවෙන්න මිනිසුන්ව සමහර අයව අපායට යවනවා තමගේ ජීවිතය අනුව තමගේ ජීවිතන ආකාරයේ විදියට සමහර අයව ස්වර්ගයට උන්වන්සේගේ අභිමුඛයට කැඳවනවා ඇත්තටම අපාය කියලා කියනකොට ඒක යක්ෂයාට අකීකර දේව දූතයන්ට යක්ෂව අනුගමනය කරන්න ආයට සාධු ස්ථානය मनुष्य अपाय गिन्ने अभी बेरगंट ओणी दिव्यवांसम पुत्र मे पोल अपगे पापे उदेश अपगे सापे उदेश उन्वांसे कलवारी कुरुष मेरने आदम तुली पलमीनी मनुष्य आदम तुली ආදම්ගෙ අකීකරු වීම නිසා අපි දෙවියන්වන්සේගෙන් ඈත් වෙලා ඉන්නේ දෙවියන්වන්සේ ළඟට නැහැ ඉතින් අපි මරණන් පස්සේ ඒ ආත්මික මරණයත් එක්ක අපි මරනවා නම් දෙවියන්වන්සේ සදාකාලෙම දෙවියන්වන්සේ ළඟට බෑ ඒ ආත්මික මරණය අපි බේරලා අපිට ජීවණය දෙන පිණිස තමයි දෙවියන්වන්සේ උන්වන්සේගේ එක උපුත්‍රව මේ ලෝකයට එවුවේ උන්වන්සේ වි ළමේ පොළවේ අපි විඳින්න ඕන දඬුවම යේසුස් වහන්සේ කුරුසියේ විඳා
උන්වන්සේ මැරුණා. උන්වන්සේ තැන්පත් කළා. තුන්වැනි දවසේ උන්වන්සේ මළුවේ නැගිට්ටා. ඉතින් බයිබලයේ කියා තිබෙනවා අපි යේසුස් වහන්සේව අපගේ මුඛයෙන් ප්‍රකාශ කරලා පියවු දෙවියන් වහන්සේ උන්වන්සේව මළුවේ නැගිටු බව හදවතේ විශ්වාස කරනවා නම් අපි අපාය ගින්නේ අපි ගැලවෙන්න පුළුවන්. මේ මොහොතේ මේ තප්පරේ අපි මරණ තරේ ඊළඟ තප්පරේ අපිට පුළුවන් දෙවිනාර්ථගේ අභිමුඛයේ ඉන්න. ඉතින් ඒක ඔබගේ තීරණය. කිසි කෙනෙක් ඔබ වෙන තීරණ ගන්නට බෑ. ඔබ අර තීරණ ගන්නවා නම් මට අපායට යන්න කැමති නෑ. මට යන්න අවශ්‍යත් නෑ. මට ඕනේ යේසුස් වහන්සේ පිළිඅරගෙන මගේ දෙවිනාර්ථගේ රාජ්‍යයේ මම සමාජික වෙන්න ඕනේ කියලා. එම හිතනවා නම් මම කෙටි යාත්‍රාවෙන් ඔබව මඟ පෙන්වන්න නම් ඒ යාත්‍රා මාසම කියන්නේ शुद्ध देवी मांसे ओबान से मटे प्रेम कर निशा स्तुति वांटे बनवा ओबान से मटे प्रेम कर निशा ओबान से एक एकम पुत्राओ यीशु स्वान से बोले मैं पुलवटे यावा मामा भी दिन लोने दागो में उन्मान से कारपेट तबा उन्मान से कुर्सी मगे सीलु पाप साप सील देव दरा गाता उन्मान से अपोल नुवन මර්ණනිසා උන්වහන්සේගේ මරණය තුල අද දින මම ජීවනය ලබා ගන්නවා අද දින මගේ මුඛය විවෘත කරලා යේසුස් වහන්සේ මගේ ස්වාමීන් වහන්සේ කියා මගේ ගැලවුම්කාරය කියා මම ප්‍රකාශ කරනවා ඒ වගේම පියවු දෙවියන් වහන්සේ යේසුස් වහන්සේව මළුවේ නෙගටිව් බව මගේ හදවතේ මම විශ්වාස කරනවා මේ යාත්‍රාට ඔබ වහන්සේ පිළිතුරු දුන්න නිසා ස්තුතිවන්ත වෙනවා ඔබ වහන්සේගේ වචනය අනුව මම නැවත වාරයක් ඉපදි දෙවිනාර්ථික දරකම ලබා ගත්තා ස්තුති යේසුස් වහන්සේගේ නාමයේ මේ යාත්‍රා ඔබ කරලා තියෙනවා නම් මේ මොහොත පටන් ඔබ දෙවිනාර්ථික දරුවෙක් ඔබ දැන් මරණ තරි ස්වර්ග රාජ්‍යයට යන්න පුළුවන් ස්වර්ගයට යන්න පුළුවන් අමතක කර දෙපා මෙතන නතර කරන්නේ તો ඔබගේ ආත්මික ජීවිතය ගුණනගගන්ට ඕනේ. ඔබගේ ආත්මික ජීවිතය ගුණනගගන්ට ඕනේ නම් ආල පහල කොයාරේ හොඳ ආත්මික සබාවක් තිබෙනවා නම් ඒකට සහභාගී වෙලා ආත්මික සබාව කියලා කියන්නේ රූපවල් නැති සබාව එක. දෙවෙනි එක ආත්මික සබාව කියන්නේ ආත්මෙන් සස සැබෑකමින් දෙවියන් වහන්සේට නමස්කාර කරන ස්ථානය. එම ස්වයගන්ට බැරි වුණා නම් පාල අපගේ දුරකතන අංකය දිල තිබුණා ඒ දුරකතන අංකත් එක්ක අපහා සම්බන්ධ වුණා නම් අපට පුළුවන් ඔබට උපකාර කරන්නට අමතක කරන්න එපා ලබන සතියේ මේ වෙලෙම තවත් පණිවිඩයකට අපි සම්බන්ධ වෙමු ස්තුති යේසුස් ඔබට ආශිර්වාද කරයි